just මෙතන අප් එක ට්‍රේඩ් එකක් ගන්නවා. හරිද? මෙතන අප් එකට ගන්න ට්‍රේඩ් එක හේතුව මේක ෆේක් එන්ගල්ෆින් පැටර්න් එකක් හදන්නේ. ඒක මට හොඳටම තේරෙනවා. ඒක මම මේක අප් එකට ට්‍රේඩ් එක ගත්තේ. එක්ස්ප්ලেইন කරන්න වෙලාවක් තිබ්බේ නැහැ. හරිද? මට ට්‍රේඩ් එක ගන්න ටයිම් එක ඔන්න තප්පර ගානක් තිබ්බේ මම ට්‍රේඩ් එක ගත්තා. අනිත් එක හොඳ ලස්සන ට්‍රෙන්ඩ් ලයින් එකකුත් තියෙනවා. ඔයාලට පේනවා ඇති මම ඔයාලට නිකන් ඇදලා පෙන්නන්නම් ඒක ට්‍රෙන්ඩ් ලයින් එක කොයි වගේද කියලා. බලන්න මෙන්න මෙතන ලස්සන ට්‍රෙන්ඩ් ලයින් එකකුත් තියෙනවා. ඔයාලට පේනවා ඇති ලස්සනට වැදිලා තියෙනවා. ඒ ට්‍රෙන්ඩ් ලයින් එක රිජෙක්ෂන් එක අරගෙන තියෙනවා. ඒ විදිහටම අප් එකට යනවා. එන්ගල්ෆින් පැටර්න් එක ෆේක් කියලා හොඳටම පේනවා. ඔයාලට හොඳටම පේනවා ඇති අනිත් එක පැරබොලික් සාරක යටින් ඇවිල්ලා තින්නේ. අනිවාර්යෙන් එතකොට අපි ගන්න ඕනේ අප් එකට කවද කොයිම වෙලාවකවත් ඩවුන් එකට ගන්න හිතන්න එපා. ඒ වෙලාවට පුළුවන් තරම් අප් එකට යන්න. රයිට්? ඒ ට්‍රේඩ් එක වින් අද ට්‍රේඩ් එක හරි ඔයාලට තේරෙනවා ඇති මම කොහොමද ට්‍රේඩ් කරන්නේ කියලා දැනට. තේරෙන්නේ නැත්නම් මම ඔයාලට මගේ WhatsApp නම්බර් එක දාන්නම් description එකේ. ඕන වෙලාවක මැසේජ් එකක් දාන්න අහන්න කොහොමද කින්නමන්ද මොනවද දැනගන්න ඕනේ. මම ඕන දෙයක් කියලා දෙන්න ලෑස්ති. දන්න දේ කියලා දෙනවා. මම විශාරද කෙනෙක් නෙමෙයි. අනිත් එක ඔයාලට කියන්න පැහැදිලිවම කියන්න ඕනේ මේක කරන්න බැරි දෙයක් නෙමෙයි කරන්න පුළුවන් දෙයක්. අපි මේ account එක කරන් මම ගියේ පාර කිව්වා වගේම අපි රියල් මනි දාලා කරමු. හරි මට මේ මාසේ අන්තිම දෙන්න මම රියල් මනි දාලා අනිවාර්යෙන් ඔයාලත් එක්ක ට්‍රේඩ් එකක් ට්‍රේඩ් කරමු. මේ මාස ඉවරනකන් ඉන්න මට මේක account එක ඩොලර් 200ට ගේන්න. මේ වීඩියෝ සීරීස් එක ඉවරනකන් දවසක් ඉන්න. ඊට පස්සේ අපි රියල් මනි වලින් මේ account එකටම දාලා වීඩියෝ කරන account එකටම දාලා අපි කරමු. right guys එහෙනම් අපි තව වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලට මට කියන්න තියෙන්නේ consistent profit එකක් ගන්න ඕන නම් අනිවාර්යෙන් ඉවසීම අනිවාර්යෙන් තියෙන්න ඕනේ මේ ෆීල්ඩ් එකේදී. ඉවසීම නැති කෙනාට මේ ගේම් එක ගහන්න බෑ. ගේම් එක සෙල්ලම් කරන්න බෑ. අනික කෑදර වෙලා කවදාවත් සල්ලි හොයන්න බෑ. ඒක හොඳට මතක තියාගන්න. කෑදර වෙලා සල්ලි හොයන්න බෑ. දවසට ලිමිට් එකක් තියාගන්න. ට්‍රේඩ් දාන ගාණක් තියාගන්න. 1ද 2ද 3ද 4ද අවුලන්නේ. අනිත් එක කැපිටල් එකේ ප්‍රමාණයට ට්‍රේඩ් කරන්න ලෑස්ති වෙන්න. හරිද? ඔයාලට ඩොලර් 100ක් තියෙනවා නම් මම ඔයාලට අදටත් රෙකමන්ඩ් කරනවා ඩොලර් 2කින් එක ට්‍රේඩ් එකක් දාන්න ඩොලර් 2කින් හෝ 3කින්. එක ට්‍රේඩ් එකක් දාන්න බයිනරි කරනවා. මොකද ඔයාලට ওই ට්‍රේඩ් එක ලොස් වුණාන් පස්සේ ඊළඟ ට්‍රේඩ් එක ඕක කවර් කරගන්න ඔයාලට දාන්න වෙනවා ඩොලර් 3කින් දැම්ම ඩොලර් 6ක්. ඔයා හිතන්න ඩොලර් 5කින් දැම්ම කියලා. ඔයාලට ඒක රීකවර් කරගන්න ඩොලර් 10කින් දාන්න වෙනවා. හරිද? එහෙම මාටින් ගේල් යනවා නම් එහෙමයි. නැත්තම් මනි මැනේජ්මන්ට් තියෙනවා. ඔයාලට එහෙම යන්නත් පුළුවන්. හැබැයි මනි මැනේජ්මන්ට් එක ටිකක් රිස්කි. අනිත් ඒ මාටින් ගේල් එක ඊට වැඩිය රිස්කි. ඔයාලට ටාගට් එකක් තියෙනවා නම් මම අද ට්‍රේඩ් දාන්නේ 1යි. හරි මේ amount එකෙන් තමයි ට්‍රේඩ් එක දාන්නේ. නැත්තම් ට්‍රේඩ් 2යි දාන්නේ. ට්‍රේඩ් 2 දාන්නේ මේ amount එකෙන්. මේක ලොස් වුණොත් මම මේ ට්‍රේඩ් එක දාන්නේ මේ ගාණින්. එහෙම කියලා ඔයාලා concept එකක් හදාගෙන ඔයාලගේම concept එකක් කාගේවත් දේවල් අහන්න එපා. ඔයාලගේම concept එකක් හදාගන්න. ඔයාලගේ හිතට හදාගන්න. ඔයා ඒක හිතට අවංකව කරන්න. අවංකව කරේ නැතුනොත් ඔයාටම බොරු කරගත්තොත් ඔයාටම තේරෙයි ටික දවසක් යනකොට මොකද්ද කරගත්තේ කියලා. ඔයාගේ account එක දිහා බැලුවොත් ඔයාට තේරෙන්න පුළුවන්. හරි guys මට කියන්න නම් පුළුවන් එලි වෙනකන් හරි කතා කරන්න පුළුවන් මේ ෆීල්ඩ් එක. මොකද මම පට්ට මාස ෆීල්ඩ් එකක්. ඔයාට කතා කරනවා නම් කතා කරන්න පුළුවන්. අපි කතා කරමු. කට්ටිය ප්‍රශ්න අහනවා නම් අහන්න, ඕන දෙයක් කරන්න, මැසේජ් කරන්න, කෝල් කරන්න, කතා කරලා අහගන්නවා නම් එහෙමයි. මැසේජ් කරනවා නම් එහෙමයි. මම ආන්සර් කරේ නැතුනොත් මම බිසි වෙලාවක තමයි අනිවාර්යෙන් ඒ උනට මැසේජ් එකක් දානවා. මතක ඇතුව මැසේජ් දානවා නම් මෙන්ෂන් කරලා දාන්න YouTube එකේ වීඩියෝ එකක් බලලා තමයි මම මේ මැසේජ් එක දාන්නේ කියලා. අනිවාර්යෙන් මම ඔයාලට රිප්ලයි කරන්න දෙන්නේ නැහැ. කොයිම වෙලාවකවත් එහෙම රිප්ලයි කරන්න දාන්නේ නැහැ. අනිවාර්යෙන් රිප්ලයි එක දානවා. right guys ඔයාලට මොනවද ඉගෙන ගන්න ඕන candle pattern ද chart pattern ද නැත්නම් market analysis ද indicators ද මම indicators ගැන කතා කරොත් මම indicators ගැන කතා කරන්නේ දෙක තුනක් විතරයි මොකද මම පාවිච්චි කරන දේවල් විතරයි මම කතා කරන්නේ අනිත් ඒවා ගැන මම දන්නෙත් නෑ මම හොයන්නෙත් නෑ ඔළුවට මම දේවල් වැඩි දාගන්නෙත් නෑ ඔයාලා ඉන්ඩිකේටර් එකක් පාවිච්චි කරනවා නම් ඒ ඉන්ඩිකේටර් එක වැඩ කරන්නේ කොහොමද කින්ද මන්ද කොහොමද කියලා හොඳට මතක තියාගන්න ඔයාලා ට්‍රේඩ් කරන්න පුළුවන් 1 to 5 minutes කිසිම බයක් නැතුව මම කියලා දුන්නු දෙයක් ඒක 1 to 5 minutes ඔයාලා ට්‍රේඩ් කරන්න පුළුවන්. right guys එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් ඊළඟ දවසේදී හම්බෙමු. අනිවාර්යයෙන්ම අලුත් දෙයකින් අලුත් ට්‍රේඩ් එකකින්
කොහොමද ට්‍රේඩ් එක ගන්න කියලා මම ඔයාලට කියලා දෙන්නම්. හරි ගයිස් එහෙනම් ඊළඟ දවසේ තව වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.